හායි ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලත් කැමතිද මේ වගේ ලස්සන ෆොටෝ එකක් හදාගන්න? මේ දවස්වල වෛරල් වෙන ෆොටෝ එකක්. ඔයාලත් මේක try කරලා බලන්න. මුලින්ම ඔයාලා ඔයාලගේ ෆෝන් එකට Chat GPT app එක ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න පුළුවන්. මේ ඇප් එකෙන් තාම නොමිලේ ලස්සන ෆොටෝස් හදාගන්න අවස්ථාව තියෙනවා. තාම මුදල් අය කිරීමක් නෑ. හැකි ඉක්මනට ඔයත් මේ දේ කරලා බලන්න. බර්ත්ඩේ කාඩ්ස්, වෙඩින් කාඩ් ඕනම විදිහේ ලස්සන කාඩ්ස් හදාගන්න මේකෙන් ඔයාලට කරන්න පුළුවන් වැඩ ගොඩයි. ඒ නිසා ඔයගොල්ලෝ මේක ඩවුන්ලෝඩ් කරගෙන අපි මේ කියන විදියට මේවා කරලා බලන්න. වීඩියෝ එකට යන්න කලින් මම පොඩි ඉල්ලීමක් කරනවා. මගේ YouTube එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ඔයාලගේ යාළුවන්ට බලන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. දැන් බලමු ෆොටෝ එක හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා Chat GPT එකට ගිහිල්ලා ඔන් කරගන්න. මෙන්න මේ වගේ ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා create image කියන එක ක්ලික් කරන්න. Create an image කියලා මේ වගේ පේජ් එකක් එනවා. ඒකෙන් ඔයගොල්ලෝ පල්ලෙහාට යන්න. මෙන්න මෙතනදී mini me කියන ෆොටෝ එක ඔයාලට දකින්න පුළුවන්. ෆොටෝ එක ටච් කරන්න. පහළින් choose photo කියලා එනවා. ඔයාලා ඒ choose photo කියන එක ටච් කරාට පස්සේ ඔයගොල්ලන් ගැලරි එකට ගිහිල්ලා ඔයාලට කැමති ෆොටෝ එකක් එතෙන්ට දාගන්න පුළුවන්. මං දැන් ගැලරි එකේ වෙන ෆොටෝ එකක් මෙන්න මෙහෙම දාගන්නවා. දාගෙන ආයෙත් chat GPT එකට ගිහින් බලනවා. Creating image කියලා එනවා. ටික වෙලාවක් ඔය විදිහට බලන් ඉන්නකොට ෆොටෝ එක හැදිලා එනවා. දැන් මේ තියෙන්නේ හදාගත්ත ෆොටෝ එක. ඒක ටච් කරාම උඩින් ඊතලයක් එනවා. අන්න මේ ඊතලේ එන තැන ක්ලික් කරන්න. එතකොට ෆොටෝ සේව් කියලා වැටෙනවා. ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක සේව් කරාම ගැලරියෙන් ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඔයාලත් ඔයාලගේ ෆොටෝ එකක් දාලා මේක try කරලා බලන්න. ඒ ෆොටෝ එක වගේ තවත් පුංචි ෆොටෝ ගොඩාක් මේ විදිහට හැදිලා එනවා.